HELAKURU.lk වෙබ් අඩවියට යන්න. අදාළ විස්තර ටික පුරවන්න. Windows සඳහා වන HELAKURU setup file එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක අන්සිප් කරන්න. help ෆයිල් එකෙන් වැඩි විස්තර බලා ගන්න පුළුවන්. setup ෆයිල් එක රන් කරලා HELAKURU ඉන්ස්ටෝල් කරගන්න. සර්ච් බොක්ස් එකේ ලැන්ග්වේජ් කියලා සර්ච් කරන්න. ලැන්ග්වේජ් තෝරන්න. සිංහල භාෂාව තෝරලා ඇඩ් කරන්න. කාර්ය සම්පූර්ණයි. දැන් HELAKURU ප්‍රෝග්‍රෑම් එක ඕපන් කරන්න. ටාස්ක් බාර් එකෙන් සිංහල තෝරන්න. ඔබට දැන් සිංහලෙන් ටයිප් කිරීමේ ක්‍රියාවලිය සිදු කළ හැක.